බූස්ට්‍රැප් කියන මොකක්ද? බූස්ට්‍රැප් කියන්නේ CSS වලින් හදපු පොඩි ෆ්‍රේම්වර්ක් කියන්නේ. ඒතර මම මේ ඉන්නේ බූස්ට්‍රැප් ඔෆිෂියල් පේජ් එකේ get started bootstrap. ඒතර බූස්ට්‍රැප් වලින් මොකද කරන්නේ? බූස්ට්‍රැප් වලින් කරන්නේ බූස්ට්‍රැප් වලින් අපිට පුළුවන් මේ CSS කෝඩ් ගොඩක් ලියන්න නැතුව ලස්සන පේජ් එකක් හදන්න. ඒකට අපි කරන්න තියෙන්නේ අපේ පේජ් එකට මෙන්න මේ බූස්ට්‍රැප් කියන ලින්ක් එක දාලා ඊට පස්සේ ඒගොල්ලෝ කියන විදිහට අර අපි කලින් කතා කරේ ටැග්ස් ඇතුළට අපි දෙන්නවනේ මේ ඒකේ classes id අන්නේව දෙන්න විතරයි. එතකොට එයා ඒ අදාළ class එකට id එකට අනුව මේව වෙනස් කරනවා. ඒ කියන්නේ මෙහෙමයි උනේ. දැන් අපි මෙතනදී අපි කලින් වීඩියෝ එකේදී බලන්න මේ container එකට මේ class container කියලා දුන්නනේ. දුන්නාට පස්සේ අපි මෙතනදී style sheet එකේ container කියලා දීලා මෙන්න මේ විදිහට මේක හදාගත්තා. හිතන්නකො මේක කවුරු හරි අපිට හදලා දෙනවා මෙන්න මේ වගේ ලස්සන විදියක්. හදලා යා දීලා දිනවා මෙන්න මේ container කියලා නමක්. අපිට තියෙන්නේ අන්නේ නම මෙන්න මේ ID එකේ ගහන විතර. එතකොට ගහලා මේක ලින්ක් කරපු ගමන් අපි ඒකට අපිට මෙතන ඒගොල්ලෝ දෙන ලස්සන පේජ් එක වැඩ ගන්න ඕනේ. අන්නේම තමයි මේ bootstrap එක ක්‍රියාත්මක වෙන්නේ. හරිද? එතකොට මේ bootstrap එකේ අපි පටන් ගමු මුලින්ම bootstrap එකේ introduction එක දැන් ඉවරයි. introduction එක මහලු දෙන්නේ bootstrap කියන්නේ ඒගොල්ලෝ හදපු framework එකක් තියෙනවා. අපි ඒක අපේ page එකට link කරනවා. link කරලා ඒගොල්ලෝ කියන ID ටික අපි අපේ page එකට දානවා. දැම්මම ඒ අපේ page එක ඒක CSS එකට අනුව පාට හදලා වෙනස් වෙලා ලස්සන වෙලා එනවා. හැබැයි මේක කරන network connection එක තියෙන්න ඕනේ ආගේ page එක බලන වෙලාවේ. හරි. කොහොමද මේක link එක හදාගන්නේ කියලා මේකට අපි කියනවා CDN කියලා. CDN කියන්නේ content delivery network. ඒ කියන්නේ හරියට මේ වගේම තමයි. ඔයා link එකක් දෙනවා. ඔයා දැන් මේ link එක දුන්නේ ඔයාගේ මේ එහා පැත්තේ තිබ්බ page එකට. එහෙම නැතු ඔයා link එකක් දෙනවා. ඔයාගේ අර එහා පැත්තේ server එක. එහා server එක. ඒ කියන්නේ මේගොල්ලන්ගේ මෙන්න මේ server එකේ තියෙන link එක. ඊට පස්සේ ඒක network එක හරහා ඔයාගේ page එකට ඇතුල් වෙනවා. ඒතකොට ඒකෙදි මේගොල්ලෝ දෙන්න කියන CSS link එකක් තියෙනවා එකක්. අනිත් එක තියෙනවා අපිට JavaScript link දෙකක්. මේ තුනම දෙන්න ඕනේ. මොකද JavaScript උත් ඒවා ඒගොල්ලෝ use කරනවා මේ bootstrap වලට. හරි. ඉතින් අපිට මේ දෙකම කරගන්න ඕන ලේසි. මෙතන අපිට දීලා තියෙනවා starter template කියලා. අපිට තියෙන මේ template එකේ copy කියන button එක copy කරගෙන click කරලා ඒකට ඇවිල්ලා අපිට තියෙන්නේ ඒක අපේ page එකට paste කරන්න විතරයි. අපි මම මෙතනින් අලුත් page එකක් හදා ගන්න. bootstrap new කියලා .html කියලා ඔන්න බලන්න මම මේකට paste කරනවා. right. දැන් මගේ සම්පූර්ණ page එකට ඇවිල්ලා තියෙනවා. එතකොට දැන් අපේ head එකට අදාළ link එක වැටලා තියෙනවා. ඊට පස්සේ body එක ඇතුලේ hello world කියලා තියෙනවා. මම මේක title එක අයින් කරගන්න. මේ title එක දෙන්නම් bootstrap test කියලා. hello bootstrap කියලා දෙන්න මම මෙතන. right. ඊට පස්සේ අපි මෙතන මේ තියෙන ඒවා අයින් කරගන්න මේ කොලම් කෑලි ඔක්කොම අයින් කරගන්න. right. ඊට පස්සේ අපි මෙතන මේක යටටම දාන්නම්. අපි දැන් bootstrap ටික අපි ටික ටික ඉගෙන ගමු. මුලින්ම අපි යමු official page එකට. official page එකේ අනේට මම කියලා දුන්නේ නැහැ. මුලින්ම bootstrap කියලා search කරන්න ආවේ browser එකේ. ඊට පස්සේ උගරන්න ඔයාලට ලැබෙනවා මේ විදිහට getbootstrap.com කියලා official web page එක. ඒකට යන්න. right. ඒකට ගියාට පස්සේ මෙතන තියෙනවා get started කියලා. ඒක click කරන්න. click කරාම ආවර යනවා මෙන්න මේ වගේ page එකට. ඒ page එකේ මුලින්ම තියෙන introduction එක ඒකට අනුව වාට එක කියවලා බලන්න පොඩ්ඩක් ඕන්න. get started වෙන දින ඕනනම් ඔයාලට download කරගන්නත් පුළුවන් මේ file එක. හරි. file එක download කරලා ඒ file එකේ තියෙන තැන location එක දුන්නා නම් වාට මේක ඒ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. නමුත් මම නම් එහෙම කරන්නේ නැහැ. option color වලට යන්න බලන්න. right. අපිට මෙතන color වගේක් වෙන්නවා. මෙතන තියෙන අපිට primary secondary success info warning. ඒතකොට මේගොල්ලෝ මේ same word එක හැමතැනටම use කරනවා. හරි. අපිට ඒක මත දෙයක් ලේසි. මත දෙයක් ඕනේ නැහැ. මම කියන්නේ ඒක අවබෝධ කරගත්තාම ලේසි. දැන් මේගොල්ලෝ primary කියන්නේ මෙන්න වගේ නිල් පාටකට.
සෙකන්ඩරි කියන්නේ මේ වගේ අලු පාටකට, වෝනින් කියන්නේ මේ වගේ එකට. හරි කලර්ස් එහෙමයි තියෙන්නේ. ඊට පස්සේ ලේඅවුට් එක. ලේඅවුට් එකේ බ්‍රේක් පොයින්ට් මෙන්න මේක වැදගත් දෙයක්. ඒක මම ඔයාලට පොඩ්ඩක් කියලා දෙන්න පැහැදිලි වෙයිද දන්න. මම දැන් යනවා මේකේ බූට්ස්ට්‍රැප් එකට. බූට්ස්ට්‍රැප් එකේ අපි මම ඉන්නේ W3 ස්කූල් එකේ. මේකේ බලන්න අපි හදන්න යන රෙස්පොන්සිව් වෙබ්සයිට් එක. රෙස්පොන්සිව් වෙබ්සයිට් එක කියන්නේ මොකක්ද කියන එක මුලින්ම ඔයගොල්ලෝ පැහැදිලි කරගන්න ඕනේ. ඒ කියන්නේ අපි හදන වෙබ්සයිට් එක රෙස්පොන්ස් කරනවා. රෙස්පොන්ස් කරනවා කියන්නේ මොකක්ද? හරි මම පෙන්නන්න. හරි මේ තියෙන්නේ බූට්ස්ට්‍රැප් වලින් හදපු වෙබ් පේජ් එකක්. හරි මේක බූට්ස්ට්‍රැප් වල ලින්ක් කරලා තියෙනවා. ඔන්න බලන්න. මේකේ තියෙන එලිමන්ට්ස් හරි nav bar එක තියෙනවා. උඩින් බූට්ස්ට්‍රැප් පේජ් එකක් තියෙනවා, හෙඩ් එකක්. ඊට පස්සේ මේ පැත්තේ පොඩි සයිඩ් එකක් තියෙනවා. මේ පැත්තේ මේ ලින්ක් එකක් තියෙනවා. මම දැන් මේකේ මේ පේජ් එකේ width එක height එක වෙනස් කරනවා. ඒ කියන්නේ මෙහෙමයි. දැන් අපි වෙබ් පේජ් එක හදලා දැම්මට ඕකේ එකම ස්ක්‍රීන් එකකින් බලන්න යන්නේ කවුරක්වත්. මම බලනවා සමහරවිට මගේ පොඩි මෙන්න මේ තියෙන හුඬු ස්ක්‍රීන් එකේ. සමහර කෙනෙක් බලන්න පුළුවන් ඒ වගේ Android TV එකේ. ඒතකොට ඒකේ width එක හුඟක් වැඩි height එකට වඩා. ඊට සමහර කවුරු හරි බලන්න පුළුවන් අපේ පේජ් එක ටැබ් එකකින්. තව කෙනෙක් Android phone එකකින් බලන්න පුළුවන්. Android නේ මොකක් හරි phone එකකින්. එතකොට ෆෝන් එකෙන් බලනකොට height එක ගොඩක් වැඩි width එකට වඩා. එතකොට මෙන්න මේ height width ප්‍රශ්නේ හින්දා වගේ පේජ් එකේ content පේන විදිහ වෙනස් වෙන්න පුළුවන්. අන්නේ පේන විදිහ කොයි width එකට height එකට හරියන විදිහට response කරන එක තමයි responsive web page එක කියන්නේ. ඉතින් ඒක හදාගන්න අපිට CSS වලිනුත් ඒක හදාගන්න පුළුවන්. නමුත් ඒකට අපි ගොඩක් codes පාවිච්චි කරන්න ඕනේ. ඔන්න ඔය ප්‍රශ්නේ හින්දා අපිට හරිම ලේසි bootstrap වලින් අපිට ඒක කරන එක ඉස්සරහට කරනකොට ඔයාලට තේරෙයි කොහොමද ඒක වැඩේ වෙන්නේ කියලා. බලන්න දැන් මම මේ පේජ් එක ඔයාලට පෙන්නනවා. මේ පේජ් එක රෙස්පොන්ස් කරනවා. ඒ කියන්නේ මම මේකේ width එක වෙනස් කරගෙන යනකොට width එක අඩු කරගෙන යනකොට බලන්න මේකේ තියෙන elements move වෙනවා. ඒ අදාළ width එකට අනුව. බලාගෙන ඉන්න. පේනවද? අඩු වුණා අන්තිමට මොකද උනේ? අර එක row එක තිබිච්චේවා row වලට පහළට ගියා. දැන් මොවාගේ Android phone එක වගේ නා ෆෝන් එක කියලා හිතන්න මේ පොඩාගේ ගානට ලස්සනට ඒගොල්ලෝ පහළට පෙන්වනවර එක දිගට තිබිච්චව පහළට පෙන්වනවා. මේ nav bar එක බලන්න වෙනස් වෙච්ච විදිය. මම nav bar එක දිහා බලන් ඉන්න. දැක්කද? nav bar එකේ link ටික කොහොම මෙතනට මේ බලන්න. right? ඒ තමයි responsive website එක කියන්නේ. හරි. ඒක හරි. එතකොට ඒ ගැනත් කිව්වා. ඊට පස්සේ මම මේ bootstrap එකේ අපේ W3 ස්කූල් එකේ ඉඳලා මම කරගෙන යන්න. එතකොට ඒක ලේසි ඒ පිළිවෙලට ස්ලයිඩ් එකක් ඇති වෙන්නේ. මේකෙන් ගන්න එක ලේසි. right container fluid. මේකේ break point කියලා තියෙනවා. break point එක කියන කලින් මම කියන්න වාහන container එක fluid කියලා දෙන්න පුළුවන්. නැත්නම් container කියලා දෙන්න පුළුවන්. ඊළඟ මම දෙන්න මේක div කියලා දෙලා class කියලා දෙන්න. ඒකේ මම container කියලා දෙන්න. right මේක ස්පෙලිං හරියටම ගන්න ඕනේ. නැත්නම් මේක අපි හිතන දේ එන්නේ නැතුව යනවා. හරි ඒකින්ද මම මෙතන container කියලා ගන්න. container කියලා අරගෙන මෙතන දෙන්න count දීලා හරි ඒක හරියට වෙලා තිනවා. ඊට පස්සේ මම කරා එකක් ගන්න. කරා එකක් දෙන්න. right okay right බලන්නකො අපි කරා එක තියෙනවා එතන ලස්සනට. හරි container කියලා දුන්නාම මේකේ මේ දෙපැත්ත පේන පොඩි ස්පේස් එකක් තියෙනවා. දැන් මම මේකේ දෙනවා container dash මේක මේ කියලා තියෙන දේ දෙනවා. මොකද මේ කියලා තියෙන container dash value id කියලා. බාන එක දුන්නාම මොකද වෙන්නේ? මේක මේ අයිනටම ගානට එච් වෙනවා. බ්‍රේක් පොයින්ට් කියන්නේ මෙන්න මේකයි. අපි මම මෙතනින් පෙන්නනවා බ්‍රේක් පොයින්ට් කියන්නේ මොකක්ද කියලා. ඔයාගේ පේජ් එකේ මේ විදිහට තියෙනවනේ. ඒ පේජ් එක මෙහෙම width එක අඩු කරගෙන යනකොට ඔයාගේ elements break වෙන්න ඕන තැන තමයි break point එක කියන්නේ. එතකොට ඒගොල්ලෝ දීලා තියෙනවා මෙන්න මෙහෙම break points. මෙතනින් ඉතින් බලන්න මේක SM කියලා දීලා තියෙන්නේ 576. කියන්නේ pixel 576. කියනවා හිතන්න මෙතෙන්දී ඔයා හදන වෙබ් පේජ් එක
මෙතන මෙන්න මෙතන තියෙන පික්සල් 570 කියනවා. හරි මෙතන ඉඳන් මෙතනට මෙන්න මේ ලයින් එකට තියෙන පික්සල් 570යි. මෙන්න මේ ලයින් එකේ ඉඳන්. ඒතර මේ දෙක පික්සල් 570යි. එතකොට ඔයාගේ පේජ් එකේ මේම හදන පේජ් එකේ අර මේ අතර තියෙන එලිමන්ට්ස් තියෙන්නේ. මෙහෙම තියෙන එලිමන්ට්ස් තියෙන්නේ. මත දර පේජ් එක තිබ්බා. ඒවා ඔක්කොම යට හැදෙන්නේ යට එන්නේ මෙන්න මේ 570 වෙනකන් ආවම. ඒක මම ඔයාලට පෙන්නන්නම් මෙන්න මෙහෙම. මේ තියෙන මේ පේජ් එක මම මේකේ තියෙන ඔක්කොම කෝඩ්ස් ටික කොපි කරගන්නම් මේ. මෙහෙම කොපි කරගෙන මම එන්නම් මේකට. ඇවිල්ලා මම දාන්නම් මගේ මොකක් හරි තියෙන HTML එකට. හරි. දැන් මම මේ page එක open කරන්නම් boilerplate HTML කියන එක. හරි වෙබ්සයිට් එක. හරි. ඒක බලන්න මේක මේ කෝඩ් වල එතන ඔයගලන්ට පේනවා ඇති. මෙන්න මේ හරි බලන්න. SM කියලා දීලා දිනවා පේනවද? SM right. ඔය බලන්න මේකේ. මේකට අග්ගා තේරුම් ගන්න. මෙතන SM කියලා දීලා තියෙන්නේ. ඒ කියන්නේ මෙයා මේ පික්සල් 570 තමයි මෙයාගේ එලිමන්ට්ස් ටික එකට පල්ලෙහාට දාන්න. ඔන්න බලන්න මෙතන. හරි. මෙන්න මේ හරි තමයි. එයාගේ බ්‍රේක් පොයින්ට් එක SM කියලා දීලා තියෙන්නේ. මම දැන් මේක මේ SM කියලා තියෙන දැන් වලට හරිද? ඔක්කොම දෙනවා මෙන්න මේක LG කියන එක. ඒතර අපි පැහැදිලි වෙනසක් බලන්න මේක. LG. ඔක්කොම වෙනස් වෙනවද? එකට වෙනස් වෙනවනේ. right. එතකොට බලමු අපි මොකක්ද වෙන්නේ කියලා දැන්. එතන මම දැන් අඩු කරගෙන යනවා විත් එක. දැකද? කලින් සෑහෙන කලින් හීනි වෙන්න ඕන අය කියන්නේ. සාමාන්‍යයෙන් සෑහෙන මෙන්න මේ හරි විතර ආවනේ මේ ටික එලිමන්ට්ස් ටික පල්ලෙහාට එන්නේ. නමුත් දැන් මෙන්න මේ ගානේ එලිමන්ට්ස් ටික පල්ලෙහාට ආවා දැක්කා. ඒ මොකද මම මෙතනදී මෙයාට දුන්නා LG කියන එක. LG කියන එක කෙනාගේ බ්‍රේක් පොයින්ට් එක වෙන්නේ පික්සල් 992 වෙනකොට මෙයාගේ එලිමන්ට්ස් ටික පල්ලෙහාට දාලා බ්‍රේක් පොයින්ට් එක හදා ගන්නවා. හරි. එතකොට අපි ඇත්තටම මේකේ බ්‍රේක් පොයින්ට් එක විදිහට යූස් කරන්නේ SM තමයි කොමන්ඩ් යූස් කරන්නේ. ඒක right.